අයිබෝවන් ඉතින් ලකි TV අපේ YouTube channel එකෙන් අලුත්ම වීඩියෝ එකක් අරන් අදත් ඔයාලගේ ළඟටම ආවා. ඉතින් තවම ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා එහා පැත්තෙන් එන bell icon තුනෙන් උඩම bell icon එක all කරලා අපි අලුත්ම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් කරහා ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ ඔයාලට කොහොමද WhatsApp දෙකක් එහෙමත් නැත්නම් Messenger දෙකක් එකම ෆෝන් එකට පාවිච්චි කරන්න කියලා. ඉතින් මේක ගොඩාක්ම වැදගත් වෙන්නේ කොල්ලන්ට. ඉතින් කොල්ල ගොඩක් අය මේ වීඩියෝ එක බලලා මේ විදිහට කරන්න. මුලින්ම අපි යන්නේ අපේ ෆෝන් එකේ settings වලට. settings වලට ගියාට පස්සේ ඔයාලට පහළට ගියාම පෙන්නනවා ෆෝන් එකේ advanced features කියලා ඒකට ටච් කරන්න. එහෙම ටච් කරාම ඔයාලට පෙන්නනවා dual messenger කියලා එකක්. ඒක අපි open කරන්න ඕන. ඊට පස්සේ WhatsApp app කියනවා මෙන්න මේක මේ විදිහට open කරලා ඔයාලා install කරන්න confirm කරන්න ඊට පස්සේ next දෙන්න yes දෙන්න ඉතින් යාළුවනේ දැන් ඔයාලට ඔයාලගේ phone එකකින් Messenger දෙකකුයි WhatsApp දෙකකුයි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ Android පොඩි tips එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. විශේෂයෙන්ම හොරෙන් WhatsApp තියාගෙන ඉන්න නැත්නම් හොරෙන් Messenger තියාගෙන ඉන්න අයට ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඔයාලත් මේ විදිහට මේ settings එක හදලා බලන්න ඔයාලගේ phone එකේ මේ විදිහට වැඩ කරනවද කියලා. ඉතින් Laki TV අපි නැවතත් අලුත්ම Android mobile tips එකක් අරගෙන ඔයාලගේ ළඟට මෙන්නම්. තවම ඔයාලා අපිව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා එහා පැත්තෙන් එන bell icon තුනෙන් උඩම bell icon එක all කරන්න. සුබ දවසක් ඉතින් ඔයාලා හැමෝටම.